ආයිබෝවන් සුබ දවසක් වේ මැදුර සමගින් එකතු වී සිටින සියලුම දෙනාට. අපි අද ඔබ වෙනුවෙන් ගෙනලා තියෙන්නේ Toyota Corolla AE80 කාර් එකක්. 1985 වර්ෂයේ නිෂ්පාදනය කරලා 1987 වර්ෂයේ ලියාපදිංචි කරලා තියෙන මේ කාර් එක 1300cc එන්ජින් එකක් මැනුවල් ගියර් පද්ධතියකින් සමන්විතයි. මේ කාර් එකේ එන්ජින් එක බොඩි එක ඇතුළු සියලුම උපකරණ ඉතා හොඳ ධාවන මට්ටමේ තියෙනවා කියලායි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම ඇලෝ වීල් කරලා අලුත් ටයර් දාලා තියෙන මේ කාර් එකේ අලුත් බැටරි එකකුත් එකතු කරලා තියෙනවා. මේ රථේ තියෙන්නේ රාජාංගනය ප්‍රදේශයේ. ඒ වගේම මේකේ තියෙන්නේ දෙවෙනි පොත. මේකේ මිල ලෙස සඳහන් වෙන්නේ ℂ8යි. තීරයේ දිස්වෙන අංකයෙන් හිමිකරු ඇමතීමෙන් ඔබට මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙමනම් තවත් දවසක මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. ගෙන් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.